දත්තවල කන්සිස්ටන්සි එක, ඒ කියන්නේ අනුකූලතාවය පවත්වාගෙන යන එක චැලෙන්ජ් එකක් නේද? වැරදි දත් එහෙම ඇතුළත් වෙන්න රිස්ක් එකක් නැද්ද? ඒක ඊටාම සාධාරණ ප්‍රශ්නයක්. ඇත්තටම NoSQL systems ගොඩක් වෙලාවට ඇසිඩ් වලට වඩා වෙනස් ට්‍රේඩ් ඔෆ් එකක් තමයි කරන්නේ. මෙතනදී අර කැප් ප්‍රමේය, කැප් තියරම් එක ගැන කතා කරන්නම වෙනවා. කැප් කියන්නේ C consistency, A availability, P partition tolerance. consistency කියන්නේ සිස්ටම් එකේ හැම නෝඩ් එකකම හැම කොටසකම එකම වෙලාවේ දත්තවල එකම කොපි එක පේන එක. availability කියන්නේ සිස්ටම් එක හැම තිස්සෙම රික්වෙස්ට් වලට රෙස්පොන්ස් කරන්න රෙඩි එකේ ඉන්න එක. partition tolerance කියන්නේ නෙට්වර්ක් එකේ කොටස් අතර කැඩුනත් නෙට්වර්ක් පාර්ටිෂන් එකක් ආවත් සිස්ටම් එක දිගටම වැඩ කරන එක. කැප් තියරම් එකෙන් කියන්නේ ඩිස්ට්‍රිබියුටඩ් සිස්ටම් එකක කියන්නේ බෙදා හැරණු පද්ධතියක මේ තුනම එකම වෙලාවේ 100%ම ගැරන්ටි කරන්න බෑ කියලයි. SQL පද්ධති සාමාන්‍යයෙන් අර කන්සිස්ටන්සි එකට නේද ප්‍රයොරිටි එක දෙන්නේ? ඔව්, ගොඩක් SQL systems CP consistency plus partition tolerance නැත්තම් CA consistency plus availability හැබැයි network partition එකක් නැත්තම් විතරයි විදිහට තමයි වැඩ කරන්නේ. හැබැයි ලොකු ස්කේල් එකේ cloud applications වලට availability එකයි partition tolerance එකයි අත්‍යවශ්‍යයි. ඒක නිසා ගොඩක් NoSQL systems design කරලා තියෙන්නේ AP availability plus partition tolerance වලට priority එක දෙන්න. මේකෙදි අර consistency එකේ පොඩි delay එකක් එන්න පුළුවන්. අපි ඒකට කියනවා eventual consistency කියලා. eventual consistency. ඒක ටිකක් පැහැදිලි කරන්න පුළුවන්ද? හිතන්නකෝ ඔබ social media එකක profile picture එක change කරනවා කියලා. eventual consistency තියෙන system එකක ඔබ ලංකාවේ ඉඳන් update එක කරාම ලංකාවේ servers වලට ඒක ඉක්මනට update වෙන්න පුළුවන්. හැබැයි සමහර විට ඇමරිකාවේ ඉන්න යාළුවෙකුට අලුත් picture එක පේන්න තව තත්පර කීපයක් සමහර විට ඊකත් වඩා පොඩි වෙලාවක් යන්න පුළුවන්. හැබැයි සිස්ටම් එක ගැරන්ටි කරනවා eventually, ඒ කියන්නේ අවසානයේදී හැමෝටම අලුත්ම picture එක තමයි පේන්නේ කියලා. සිස්ටම් එක response කරන එක availability නවත්තන්නේ නැහැ. network එකේ ප්‍රශ්න තිබුණත් partition tolerance එක වැඩත්. හැබැයි හැමතැනම එකම දේ එකම second එකේ පේන එක immediate consistency එක පොඩ්ඩක් පරක්කු කරනවා. ගොඩක් web applications වලට උදාහරණයක් විදියට like count එකක් update වෙන එක වගේ දෙයකට මේ eventual consistency එක ඇති. හැබැයි අර ඔබ කලින් කියපු financial transaction එකකදී නම් එතන consistency එක අනිවාර්යයි. එතනදී මේක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ පැහැදිලි කිරීම ගොඩක් වැදගත්. එතකොට scalability, ඒ කියන්නේ පරිමාණය කිරීමේ හැකියාව ගැන කතා කළොත් ඔබ කිව්වා NoSQL තිරස් අතට, ඒ කියන්නේ horizontally scale කරන්න ලේසි කියලා. SQL වලට ඒක අභියෝගයක්ද? traditionally, ඒ කියන්නේ සාම්ප්‍රදායිකව SQL databases හදලා තිබ්බේ vertically scale කරන්න. ඒ කියන්නේ තියෙන server එකට තව CPU තව RAM දාලා power එක වැඩි කරන එක. හැබැයි ඒකට limit එකක් තියෙනවා, අනිත් එක cost එකත් වැඩි. NoSQL systems ගොඩක් විශේෂයෙන් key values සහ columnar stores design කරලාම තියෙන්නේ horizontally scale කරන්න. ඒ කියන්නේ තව servers එකතු කරලා load එක බෙදා ගන්න එක. සාමාන්‍ය commodity hardware ගොඩක් එකතු කරලා හරිම ලොකු data volumes සහ high throughput, ඒ කියන්නේ අධික ඉල්ලුම් ප්‍රමාණයක් handle කරන්න පුළුවන්. cloud environment එකක මේ හැකියාව අතිශයින්ම වටිනවා. Amazon DynamoDB, Cassandra වගේ services මේකට හොඳම උදාහරණ. ඒක නම් ඇත්ත. cloud එකේදී horizontal scaling වල වාසිය පැහැදිලි. හැබැයි querying, ඒ කියන්නේ දත්ත විමසීම ගැන කතා කරමු. SQL කියන්නේ දශක ගානක් තිස්සේ refine වෙච්ච, හරිම powerful standard භාෂාවක්. complex data analysis කරන්න, tables කීපයක් join කරලා information ගන්න SQL වලට පුළුවන්. NoSQL වල මේ වගේ හැමෝටම common powerful query language එකක් තියෙනවද? SQL භාෂාවේ standard බවයි power එකයි ගැන ප්‍රශ්නයක් නැහැ. ඒකෙන් uniformity එකක්, ඒකාකාරී බවක් ලැබෙනවා. NoSQL වලදී situation එක ටිකක් වෙනස්. හැම NoSQL type එකටම එකම query language එකක් නැහැ. උදාහරණයක් විදියට MongoDB වලට එයාලගේම query syntax එකක් තියෙනවා. Cassandra වලට තියෙනවා CQL. ඒක SQL වලට ටිකක් විතර similar. Redis එක්ක වැඩ කරන්නේ commands වලින්. මේක මුලින් බලද්දී disadvantage එකක් වගේ පෙනුනට ඒ query method එක ආදාළ data model එකටයි
යූස් කේස් එකටයි ගොඩක් ඔප්ටිමයිස් කරලා තියෙනවා. key value store එකක key එකකින් value එක ගන්න එක SQL join එකකට වඩා අතිශයින්ම වේගවත්. document store එකක related data ගොඩක් වෙලාවට එකම document එකේ තියෙන නිසා complex join අවශ්‍යතාවය අඩු වෙනවා. columnar store එකක columns විදිහට data ගන්න එක analytics වලට හරිම efficient. ඉතින් SQL වගේ එකම language එකකින් හැමදේම කරන්න බැරි වුණාට ඒ වැඩේට හරියන විදියක high performance එකක් NoSQL වලින් ගන්න පුළුවන්. එතකොට OLTP සහ OLAP use cases වලට suitability එක කියන්නේ යෝග්‍යතාවය ගැන අවසාන වශයෙන් බැලුවොත් මම කලිනුත් කිව්වා මගේ asset guarantee එක නිසා SQL තාමත් OLTP වල රජු වගේ තමයි. Relational systems, data warehouses හරහා OLAP වලටත් පාවිච්චි කරනවා. SQL OLTP වලට strong කියන එකට මම එකඟයි විශේෂයෙන් consistency requirement එක high තැන් වල. හැබැයි NoSQL සම්පූර්ණයෙන්ම OLTP වලින් අයින් කරන්න බෑ. අර මම කියපු key value stores හිතන්නකෝ shopping cart එකක්, user profile එකක් වගේ හරිම high throughput තියෙන ඒ කියන්නේ කියවීම ලිවීම අධික OLTP scenarios වලදී ඒවා හරිම හොඳට perform කරනවා. මොකද ඒවා consistency requirements පොඩ්ඩක් loose කරලා speed එකටයි availability එකටයි priority එක දෙනවා. OLAP පැත්ත ගත්තම විශේෂයෙන්ම අර big data කියන concept එකත් එක්ක NoSQL තමයි දැන් ගොඩක් වෙලාවට ඉස්සරහින් ඉන්නේ. Hadoop, Spark වගේ systems එක බහුලවම use වෙන්නේ HDFS වගේ file systems වල දුවන columnar formats හරි වෙනත් NoSQL models. මොකද terabytes, petabytes ගණන් unstructured, semi-structured data analyze කරන්න SQL වලට වඩා මේවා ගොඩක් වෙලාවට ගැලපෙනවා. ඉතින් SQL OLTP වලට හොඳ වුණාට NoSQL සමහර OLTP වැඩවලටයි අනිවාර්යයෙන්ම modern big data OLAP වලටයි හරිම powerful alternative එකක්. එසේනම් අපි මේ සංවාදයේ සාරාංශයක් කළොත් මගේ අදහස තවමත් වළංගුයි කියලායි මම හිතන්නේ. ඒ කියන්නේ සම්බන්ධක SQL දත්ත සමුදායන්, ඒවයි අර පැහැදිලි ස්ට්‍රක්චර් එක, ACD වලින් ලැබෙන data integrity එක සහ transaction guarantee එක, standard SQL language එක මේ ඔක්කොම නිසා reliability එකයි data accuracy එකයි අත්‍යවශ්‍ය වෙන business applications ගොඩකට විශේෂයෙන්ම OLTP වැඩවලට අදටත් හරිව strong අත්‍යවශ්‍ය choice එකක්. ඒවයි අර predictable behavior එක. ඒ කියන්නේ පුරෝකථනය කරන්න පුළුවන් හැසිරීම ගොඩක් වෙලාවට critical advantage එකක්. මගේ පැත්තෙන් summary එක තමයි non-relational NoSQL databases වල ඒවයි අර schema flexibility එක, rapid development වලට දෙන support එක, විවිධ data models විශේෂයෙන්ම unstructured data handle කරන්න තියෙන හැකියාව සහ විශේෂයෙන්ම cloud environments වල horizontally scale කරන්න තියෙන excellent capability එක නිසා අද කාලේ වේගෙන් වෙනස් වෙන large data volumes තියෙන high availability ඕන කරන modern applications වලට අතිශයම powerful සහ attractive solution එකක් කියන එක. ඒ වාර modern cloud native design patterns වලටයි big data requirements වලට වඩාත් හොඳට align වෙනවා. හැබැයි ඉතින් අපි දෙන්නම එකඟ වෙන කාරණයක් තියෙනව නේද? ඒ තමයි මේක SQLද NoSQLද කියලා කළුයි සුදුයි තීරණයක් නෙවෙයි කියන එක. ඇප්ලිකේෂන් එකේ specific requirements, ඒ කියන්නේ දත්තවල nature එක, consistency requirements කොච්චර strictද, බලාපොරොත්තු වෙන query patterns මොනවද, scalability needs මොනවද, development team එකේ familiarity එක. මේ වගේ ගොඩක් factors බලලා තමයි decision එක ගන්න ඕන. ඒකනම් හරියටම හරි. ඇත්තටම අද දකින්න ට්‍රෙන්ඩ් එක තමයි අර polyglot persistence කියන එක. ඒ කියන්නේ එකම ඇප්ලිකේෂන් එකේ උනත් විවිධ ටාස්ක්ස් වලට වඩාත්ම ෆිට වෙන database technology එකක් use කරන එක. සමහර parts SQL වල දුවන්න පුරුවන්, සමහර ඒවා NoSQL වල, සමහර විට එක එක NoSQL වර්ග වල දුවන්න පුළුවන්. අපේ අර cloud database සහ analytics services ගන්න තියෙන මූලාශ්‍ර වලත් මේ diversity එකයි ඒ ටෙක්නොලොජි එකේ strengths අඳුනගැනීමේ වැදගත්කමයි තමයි පෙන්වා දෙන්නේ. ඉතින් එකම ප්‍රශ්නයක් දිහා විවිධ angles වලින් බලන එකේ value එක මේ කතාවෙන් පැහැදිලි වෙනවා ඇති. ඉතින් අද දවසේදී අපි නිශ්චිත ජයග්‍රාහකෙක් නම් කරන්නේ නෑ. SQL සහ NoSQL කියන දෙකේම තියෙන වාසි, අවාසි, ඒවා පදනම් වෙලා තියෙන න්‍යායන්, acid cap වගේ සහ practical use cases සලකා බලලා ඔබගේම නිශ්චිත අවශ්‍යතාවයට වඩාත්ම ගලපෙන්නේ මොකක්ද කියලා තීරණය කරන්න අපි ඔබට බාර කරනවා.